හැමෝම පිළිගන්නේ සෙටි බ්‍රෑන්ඩ් නිව් channel එක. subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න, Instagram එකේ follow කරන්න, Twitter එකේ follow කරන්න, Facebook group එකට ඇවිල්ලා මගේ ප්‍රශ්න අහන්න පුළුවන්. අද ගෙනල්ලා තියෙන්නේ තවත් unboxing එකක්. කොරෝනා දවස්වල ඉස්කෝලේ ළමයින්ට ඔෆිස් යන අයට ගොඩක් වැදගත් වෙච්ච දත printer එකක් කියන්නේ. cartridge printers ගත්තොත් කොහොමත් මාසයක් ඇතුළත රුපියල් 6000ක් වියදම් වෙනවා cartridge එකට. ඒ වගේ නෙමෙයි මේක සෑහෙන්න මේ වෙන එක මොකද මේක ඉන් දාන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. Epson එකෙන් තමයි ගත්තේ. මේක රීෆිල් කරන්න පුළුවන් මේක blue red yellow කියන and green black කියන ඉන් කලින් පුරවන්න පුළුවන්. ඊට පස්සේ මේ මොඩල් එක තමයි L3150 A4 print size ස්කෑන් කරන්න පුළුවන්, Wi-Fi කනෙක්ට් කරන්න පුළුවන්, ඒ වගේම මොබයිල් ඩිරෙක්ට් කනෙක්ට් එකක් පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි, කලින් කියපු ෆීචර්ස් ටික මේකේ තියෙනවා. එහෙනම් අපි බොක්ස් එකේ අයින් කරගෙන ඉමු. ඕපන් කරපු ගමන් තියෙනවා කාඩ්රිජ් වගේ. මම කාඩ්රිජ් printer එක පාවිච්චි කරලා තියෙනවා. හැබැයි print එකක් පාවිච්චි කරන පළවෙනි පාර බලමු. paper works ටික තියෙනවා. CD එක තියෙනවා. hand print එක කරන් දැන් කාලේ එනවා වගේ. හොඳයි, ඊට පස්සේ card through මොනිනා වොරන්ටි කාඩ් එක. ඊට පස්සේ ලොකෝට එක එක භාෂාවලින් පේපර් වර්ක් එක. ඊට පස්සේ print එක ෆෝම් තියෙනවා. power cable එක, ink bottle, yellow, red, blue and black main colors ටික. ඔයගොල්ලෝ අහලා ඇති RGB කියලා. RGB කියන්නේ red RGB නේ. red, green, blue. එතකොට මෙතන ඒ RGB colors. ඊට පස්සේ මේකට අපි පාට mainly පාට හදන්න පුළුවන් red, yellow, blue වලින්. ආයි box එකේ ඒක තියෙනවා. වෙන printers වගේ නේ මේ print එක සෑහෙන ලොකුයි. cartridge එකක් සෑහෙන slim. එහෙනම් අපි tapes ගලව ගමු. මෙන්න මේ නිල් පාට ටේප් කෑලි තියෙන්නේ. ඔය පියන් එහෙම ඇරෙන්නේ නැති වෙන්න. මේ තියෙන ඕපන් උනේ ස්කෑන් කරන්න තියෙන තැන. A4 LTR B5 scanning තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඊපස්සේ papers දාන්න තියෙනවා. හරි.
පේපර්ස් දාන එක මේ වගේ පේනක් කරලා ගන්න පුළුවන් මේක. ඊට පස්සේ මේ අපිට මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් පේපර් සයිස් එක. ඊට පස්සේ පිටිපස්සෙන් පවර් කේබල් එක ගහන්න තැන. ඊට පස්සේ මෙතනින් කම්පියුටර් PC කනෙක්ටර් එක. ඊට පස්සේ ඉස්සරහින් ආයෙත් තව ටිකක් තියෙනවා. පවර් බටන් එකේ තියෙනවා Wi-Fi බටන්, නෙට්වර්ක් කරන බටන් එක, පේපර්ස් නෑ ස්කෑනින් බටන්ස්, කලර් ප්‍රින්ට්. ඊට පස්සේ ස්ටොප් බටන් එක, ඉන්ක් ඇන්ඩ් පේපර් ඩිටෙක්ටර් එක. ඊට පස්සේ මම හිතන්නේ මේ ටිකට තමයි ඉන්ක් දාන්න. හරි මේ තියෙන්නේ. හරි. මෙහෙම ඉන්ක් ටික අරලා ඔය පිළිවෙලක් තියෙනවා. මේකෙන් ඉන්ක් දාන්න තියෙනවා. ඉන්ක් දාන එක සෑහෙන සේෆ්ලි කරන්න ඕනේ. මොකද එක එක විදිහට එක එක ඉන්ක් දාන්න සිස්ටම් තියෙනවා. එහෙනම් බලමු කොහොමද ඉන්ක් දාන්නේ කියලා. ඉතින් මේ ටේප් ටික ගලවලා හරි print වෙලා papers ටික එන්නේ මෙන්න මෙතනට. හරි ඔන්න හො තමයි තියෙන්නේ. මෙතන papers එනවා. මෙතන අපිට cartridge එහෙම බලා ගන්න පුළුවන්. එහෙනම් අපි මේක setup කරමු. සෑහෙන වෙලාවකට පස්සේ print එක setup කරගත්තා. ඒත් කේබල් විදිහට Wi-Fi විදිහට තාම කනෙක්ට් කරගන්න බැරි වුණා. කේබල් විදිහට ටෙස්ට් කොපි එකකුයි ගැහුවා. කිසිම සද්දයක් පද්දයක් නැතුව එනවා. අපි බලමු Wi-Fi එකකින් ගිහිල්ලා මෙයා කියනවා Wi-Fi වල බලන්න කියලා. Wi-Fi හරි Wi-Fi on කරනවා. බලමු printer name එක තිබ්බොත් හොඳයි. මේ Wi-Fi direct බලමු මොනවද තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේකේ හරි print එක හම්බුණා. password එක
paperworks බලන්න ඕනි. print එක set up කරනවා කියන සෑහෙන අමාරු වැඩක්. network status sheets. හරි. ඒකේ අපිට ඒ ෂීට් එක ගන්න ඕනි. print වෙන බලමු සද්දයක්වත් නැහැ. හරි අපිට ඕනේ දේ වදිනවා. ඉන්ජෙක්ට් එකක් වගේ බාරස් ජරස් ගාලා සද්ද නැහැ. ටක් ගාලා වැදෙනවා. ටිකක් ස්ලෝ හැබැයි සද්දය අඩුයි. කොළ දෙකක් තියෙනවා. බලමු මේකේ නන් කියලා දීලා තියෙන්නේ. බලමු මේ කනෙක්ට් වෙන්න ඕනේ. Please connect in.
ඇයි දෙන්නේ නැත්තේ? බලමු දැන්වත් හරියයි කියලා. Oh my god. Connect වෙනවද කොහෙද? Please connect වෙන්න. Connect වුණොත් ගොඩ. Connect වුණා නැත් කමන්නේ. දැන්ම subscribe කරන්න. යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න. print ඔයගොල්ලෝ ගාව තියෙන්නේ ink refill කරන්න පුළුවන් printer එකක්, laser printer එකක්. එතකොට නැත්තම් inkjet ද bubble jet ද මොනවද තියෙන්නේ කියලා බලලා comment section එකේ දාන්න. එහෙනම් connect වෙන්නේ සාමාන්‍ය විදිහට තමයි කරගන්න වෙන්නේ වැඩි ටික. අපි බලමු කොයි වගේද කියලා. හරි මම කනෙක්ට් කරගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. දැන්ම subscribe කරන්න.